Neela Pabalu kathawata adare karana owa godak adaren piliganna wadath mage video ekata. Ithin mama ada video eken oath ekak katha karanna balaporottuwak athi karaganne. Me wage karanawak sambandhawai. Visheshayenma ediriyata abiman ara taman bala ganna dennek inne. E dennagen ekkenege phone ekak udaragena call ekak ganna hadenakota wena deyak genai man ada video eken oath ekak katha karanne. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ආදරෙන් ඉල්ලීමක් කරන්න කැමතියි. ඒ තමයි වීඩියෝ එක බලලා ආටත් මෑණිම වීඩියෝස් දිනපතාම බලන්න කැමැත්තක් ඇති වෙලා තිබෙනවා නම් එහෙනම් ආටත් පුළුවන් මගේ channel එක subscribe කරලා මාත් එක්ක එකතු වෙන්න. ඒ වගේම like කරන්න, comment කරන්න, තවත් නොදන්න යාළුවෙකුට දැනගන්න, විශේෂයෙන්ම share කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ඔයා දන්නවා ඒ තමයි පහුගිය දවස්වල අපි කවුරුත් හිතුවේ නැති දේවල් සිද්ධ වුණානේ. ඒ වගේම තමයි තව දෙයක් මම ඔයාට මේ වෙලාවේ කියන්න ඕනේ. ඒ තමයි අභිමන් දැන් හිර වෙලානේ ඉන්නේ. අභිමන්ට ඕනි කොහොම හරි ගෙදර යากන්න. කුරුලට මොකද උනේ? තාත්තට කොහොමද? ගෙදර කට්ටිය හොඳින්ද? මේ කිසිම දෙයක් අභිමන් දන්නේ නැහැ. ඒ වගේම අභිමන්ට මේ වගේ හැංගිලා ඉන්න පුළුවන් චරිතයක් නෙවෙයි. අභිමන් කියන්නේ බිස්නස්මන් කෙනෙක් නේ. ඉතින් එයාගේ බිස්නස් එක වැටෙයිද මොනවා වෙයිද කියලා හිතාගන්නත් බැරි තත්වයක තමයි අභිමන් ඉන්නේ. ඉතින් කොහොම වුණත් මේ දේවලුත් එක්ක අපිට දැන් ඉදිරියේදී මෙන්න මේ වගේ කාරණයක් දකින්න ලැබෙනවා කියන දේ මම අද වීඩියෝ එකෙන් සුවිශේෂී කාරණාවක් විදියට ඔයාලට මතක් කරන්න තමයි මේ ලෑස්ති වෙන්නේ. ඉතින් මම මේ මොකක් ගැනද ඔයත් එක්ක කතා කරන්නේ? ඒ කියන්නේ ඔයා දන්නවනේ ඒ තමයි අභිමන්ට දැන් මේ ඉන්න දෙනට ගහන්නත් පුළුවන්. හැබැයි ඒ දෙන්න බිමට දාන්නත් පුළුවන්. හැබැයි ඒ වුණාට කොච්චර මෙල්ල කර ගැනීමක් කරත් ඔයා දන්නවනේ මේ වගේ දෙයක් සිද්ධ වෙනවනේ. ඉතින් එයාට බෝට්ටුවක්වත් කිසි දෙයක් නැහැනේ මේ වතුරෙන් යන්න. ඒගොල්ලට ඉතින් ඒ නිසා තමයි බෝට්ටුවක් හරි මොකක් හරි එනකම් බලන් ඉන්න සිද්ධ වෙන්නේ. හැබැයි මේ දෙන්නගේ එක්කෙනෙක්ගෙන් හරි ෆෝන් එක උදරගත්තොත් පොලිසියට කෝල් එකක් දීලා අනිවාර්යෙන් තමන් ඉන්න හරිය තන විස්තර ගැන කියලා කොහොම හරි තමන්ට බේරලා යන්න පුළුවන් වෙයි කියලා තමයි ඔන්න අපි මන්ට හිතන්නේ. හැබැයි ෆෝන් එක උදුරගෙන ඇත්තටම කෝල් එකක් ගන්න හඳුවත් ඒකේ ක්‍රෙඩිට් නැහැ. ඉතින් ඒ නිසා අපි මන්ට කෝල් එක ගන්න සිද්ධ වෙන්න බැරි මතන ෆෝන් එක බිමට දාලා නිකන් එදී කියන එක තමයි මට අද ඔයාලට වීඩියෝ එකෙන් කතා කරන්න උවමනා වුනේ. ඉතින් අභිමන් බලා ගන්න දෙන්න මෙතනදී. ඉතින් කොහොම වුණත් අභිමන්ට ඒ වතාවේ නම් කෝල් එක ගන්න සිද්ධ වෙන්නේ නැහැ. හැබැයි ඒ වුණාට අභිමන් දැන් මෙතන දෙන්නෙක් ඉන්නවනේ. ඒ නිසා අභිමන් හිතා ගන්නවා එක්කෙනෙක්ගේ නැතුණත් අනිත් එක්කෙනාගේ හැරි ෆෝන් එකේ සල්ලි ඇතිනේ කියලා. ඉතින් එතකොට මොකක්ද අභිමන් කරන්නේ? අර ෆෝන් එක පොළවේ ගහනවා කියලා අර කෙනා බය කරලා අනිත් කෙනාගේ ෆෝන් එක ඉල්ලලා දෙන්න කියලා ලොකු තර්ජනයක් මෙතෙන්දි කරනවා. ඉතින් ඊට පස්සේ ෆෝන් එක අරගෙන තමයි කුළුට කතා කරන්නේ. ටික වෙලාවක් කතා කරනකොට ඉන්න තැනවත් හරියාකාර විස්තරයක් කියන්න නැති වෙන්න ඒ ෆෝන් එකත් කට් වෙනවා කියන කතාවයි මම අද වීඩියෝ එකේ නාට මතක් කරන්නේ.